ඔහුට ගොඩක් ප්‍රශ්න තියෙනවා කියන එක ඇත්ත. ඇය දික්කසාත වුණා කියන එක ඇත්ත. මම ඔහුට අවවාද කරා කියන එක ඇත්ත. අපි කොහොමද ඔන්න ඔය විදිහේ අදහස් කීපයක් ඉංග්‍රීසි වලින් කියන්නේ. මේකට කියන්න අපි පාවිච්චි කරනවා it's true that කියන phrase එක. It's true that. ඔහුට ගොඩක් ප්‍රශ්න තියෙනවා. He has many problems. දැන් ওই කොටස් දෙක එකට කරපුවාම අපිට අදහසක් ලැබෙනවා. It's true that he has many problems. It's true that he has many problems. ඔහුට ගොඩක් ප්‍රශ්න තියෙනවා කියන එක ඇත්ත. ඇය දික්කසාද වුණා කියන එක ඇත්ත. එහෙම දේවල් ජීවිතේ සිද්ධ වෙනවා. It's true that she divorced. It's true that she divorced. ඔයාට එහෙම දෙයක් ආරංචි වෙනවා කෙනෙක් ගැන. ඔයාගේ හිතවතියක් එහෙම දික්කසාද වුණා කියලා ආරංචි වෙනවා. ඔයාගෙන් තව කෙනෙක් ඒ දේ අහනවා. මිනිස්සු එහෙමනේ සාමාන්‍යයෙන් එක විස්තර කතා කරනවා සමාජයේදී. එතකොට ඔයා කියනවා ඔව් yes ඇය දුක්ඛසාද වුණා කියන එක ඇත්ත. ඇය දික්කසාද වුණා කියන එක ඇත්ත. Yes it's true that she divorced. ඔයාට ආරංචි වෙනවා ඔයාගේ හිතවතුන් දෙන්නෙක්. ඒ කියන්නේ ඉහෙලියක් සහ යහළුවෙක්. එයාලා අතරේ ආදර සම්බන්ධයක් තිබුණා. හැබැයි ඒ ආදර සම්බන්ධය නැති වුණා කියලා ආරංචි වෙනවා. එතකොට ඔයා කියනවා එයාලා වෙන් වුණා කියන එක ඇත්ත. එතන divorce නෙමෙයි. broke up. Okay? It's true that they broke up. එයාලගේ සම්බන්ධය නැති වුණා කියන එක ඇත්ත. දැන් එයාලා වෙන් වුණා කියන එක ඇත්ත. It's true that they broke up. It's true that they broke up. ඔවුන් වෙන් වුණා කියන එක ඇත්ත. තාමත් ඔයාලට කෙනෙක් එක්ක face to face ඉංග්‍රීසි කතා කරන්න බැරිද? එහෙම කතා කරද්දී වරදිනවද? ප්‍රශ්නයක් අහන්න බැරිද? ප්‍රශ්නයක් අහපුවාම උත්තර දෙන්න බැරිද? ඉතින් මේ වගේ ගැටලු ඔයාලට තියෙනවා වෙන්න පුළුවන් ඉංග්‍රීසි භාෂාව භාවිතා කරද්දී. ඉතින් මේකට හොඳම විසඳුමක් තියෙනවා. අගෝස්තු මාසයේ 16 වෙනිදා මගේ අලුත්ම ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාව පටන් ගන්නවා. මේක මම දේශනයක් දෙන පාඨමාලාවක් නෙමෙයි. මම උගන්වීම් කරන දේවල් ප්‍රායෝගිකව පන්තිය තුලදී කතා බහ කරලා පුහුණු වීම කරන්න පුළුවන්. ඉතින් හොඳ පුහුණුවක් නැත්නම් අපිට කෙනෙක් එක්ක ඉංග්‍රීසි කතා කරන්න බෑ. නිකන් ගුරුවරයෙකුගේ දේශනයක් විතරක් අහගෙන අපේ කට ඉංග්‍රීසි කතා කරන්න හුරු වෙන්නේ නැහැ. ඉතින් එහෙම හුරු වෙන්න නම් අපි ප්‍රායෝගිකව පුහුණු වෙන්න ඕනේ. මේ පාඨමාලාව ඇතුළේදී ඔයාලට පුළුවන් පාඨමාලාවට සම්බන්ධ වෙන කට්ටියත් එක්ක වගේම මාත් එක්කත් ඉංග්‍රීසි භාෂාව ලස්සනට කතා කරන්න පුහුණු වීම කරන්න. මෙම අලුත්ම පාඨමාලාව පටන් ගන්නවා අගෝස්තු 16 වෙනිදා. මේක මාස දෙකක් තියෙනවා. සඳුදා බදාදා සිකුරාදා යන දවස් තුනේම රෑ 7:30 ඉඳලා 9:30 දක්වා පැවැත්වෙනවා. ඉතින් කිසිම වයස් භේදයකින් තොරව ඕනම කෙනෙකුට වයස අවුරුදු 10 ඉඳලා 80 90 දක්වා ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. ඕනම ශාස්ත්‍රයක රැකියාවක් කරන කෙනෙක්, ඕනම ශාස්ත්‍රයක අධ්‍යාපනය ලබන කෙනෙක්, ලංකාවේ වගේම විදේශගත වෙලා ඉන්න ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්නත් පුළුවන්. මේ සම්බන්ධයෙන් ඔයාලට වැඩිදුර විස්තර දැනගන්න අවශ්‍ය නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට ඔයාගේ නම සඳහන් කරලා මට මෙසේජ් එකක් එවන්න. ඊට පස්සේ මම ඔයාලට සියලුම විස්තර දෙනවා. 16 වෙනිදා ඉඳලා ඔයාලට පාඨමාලාවට සම්බන්ධ වෙලා ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වීම කරන්න පුළුවන්. අපි කියමු මෙන්න මේ විදිහ අදහසක්. ඔහු අලුත් වාහනයක් මිලදී ගත්තා කියන එක ඇත්ත. ඔයාට ආරංචි වෙනවා එහෙම දෙයක්. තව කෙනෙක් ඇවිල්ලා ඔයාගෙන් අහනවා did he buy a new vehicle? එයා අලුත් වාහනයක් ගත්තද? Yes. එයා අලුත් වාහනයක් ගත්ත කියන එක ඇත්ත. Yes. It's true that he bought a new vehicle. It's true that he bought a new vehicle. ඔහු අලුත් වාහනයක් මිලදී ගත්තා කියන එක ඇත්ත. Right. ඉතින් තාමත් ඔයා මේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්මම පහළ තියෙන subscribe button එක press කරලා මේ channel එක subscribe කරන්න. මේ වගේ ප්‍රයෝජනවත් වීඩියෝස් ඔයාලට හැමදාම බලලා පුහුණු වීම කරන්න පුළුවන්. ඒත් එක්කම මගේ අලුතෙන්ම ඔන්ලයින් පාඨමාලාවක් පටන් ගන්නවා ලබන මාසේ. ඒ පිළිබඳව ඔයාලට විස්තර දැනගන්න අවශ්‍ය නම් ඒත් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ නම්බර් එකට ඔයාගේ නම සඳහන් කරලා මැසේජ් එකක් එවන්න. ඒකට සම්බන්ධ වෙලා ප්‍රායෝගිකව ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වීම කරන්න පුළුවන්. මගේ දේශනයක් අහගෙන ඉන්න නෙමෙයි තියෙන්නේ. දේශන අහගෙන හිටියා කියලා ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ නැහැ. ඔයාගේ කට හුරු වෙන්න ඔයා හොඳට කතා කරලා පුහුණු වීම කරන්න ඕනේ. ඒ අවස්ථාව ඔයාලට මගේ ක්ලාස් එකෙන් ගන්න පුළුවන්. ඕකේ.
මම සාමාන්‍යයෙන් එහෙම දේශනදිදී එහෙම කට්ටියට ඉංග්‍රීසි උගන්වන්න කැමති නෑ. මොකද මම කැමති අනිත් අය මම වගේම ලස්සනට කතා කරන්න පුහුණු වෙනවට. right. අපි තව කොටස් ටිකක් මේ it's true that කියන phrase එක සම්බන්ධයෙන් කතා කරලා බලමු. right. අපි කියමුකෝ මෙහෙම. එයා ප්‍රොමෝෂන් එකක් ගත්තා කියන එක ඇත්ත. It's true that he got a promotion. It's true that he got a promotion. It's true that he got a promotion. ඔහුට ප්‍රොමෝෂන් එකක් ලැබුණා කියන එක ඇත්ත. එයාලා රණ්ඩු වුණා කියන එක ඇත්ත. ඔයාට ආරංචි වෙනවා එයාලා රණ්ඩු වුණා කියලා. ඉතින් තව කෙනෙක්ට ඔයා කියනවා මේ එයාලා රණ්ඩු වුණා කියන එක ඇත්ත. It's true that they quarreled. It's true that they quarreled. සමන්ව අත්අඩංගුවට ගත්තා කියන එක ඇත්ත. සමන් කියලා කෙනෙක් හිටියා. එයා මොන හරි වරදක් කරා ඒ සම්බන්ධයෙන් ඔහු අත්අඩංගුවට ගත්තා. ඒතර සමන්ව අත්අඩංගුවට ගත්තා කියන එක someone was arrested. Someone was arrested. It's true that කියන phrase එක එන්න ඕනේ මුලට. It's true that someone was arrested. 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 Someone අත්අඩංගුවට ගත්තා කියන එක ඇත්ත. එයාලා ට්‍රිප් එකක් ගියා කියන එක ඇත්ත. It's true that they went on a trip. කොටස් දෙක මතකනේ. It's true that එක කොටසක්. They went on a trip කියන එක තව කොටසක්. ওই කොටස් දෙක එකට සම්බන්ධ වුණාම it's true that they went on a trip. It's true that they went on a trip. Right. ඔයාට කියන්න ඕනේ මම රස්සාවෙන් ඉල්ලාසුණා කියන එක ඇත්ත. ඔයාට රස්සාවේ මොනවා හරි ගැටලු තිබුණා. නිලධාරීන් එක්ක ප්‍රශ්නයක් හරි එහෙම නැත්නම් ඇත්තටම ඔයාට රස්සාව එපා වෙලා හරි කොහොම හරි වෙලා ඔයා රස්සාවෙන් ඉල්ලාසුණා. එතකොට වාගෙන් කෙනෙක් අහනවා is it true? Is it true? ඇත්තද? එතකොට it is true නෙමෙයි is it true that you resigned from your job? Is it true that you resigned from your job? ඔයාගේ රස්සාවෙන් ඉල්ලාසුණා කියන එක ඇත්තද? අන්න එතකොට වා කියනවා yes it's true that. Yes it's true that I resigned from my job. Yes it's true that I resigned from my job. මේ වාගේ තාත්තා හොස්පිටල් එකේ ඉන්නවා කියන එක ඇත්තද? එතකොට ප්‍රශ්නයක් අහන්නේ ඇත්තද? Is it true that? Is it true that your father is in hospital? Is it true that your father is in hospital? ඔයාගේ තාත්තා හොස්පිටල් එකේ ඉන්නවා කියන එක ඇත්තද? Is it? එතකොට it is නෙමෙයි is it. මොකද is එක මුලට එන්න ඕනේ මේක ප්‍රශ්නයක්. ප්‍රශ්නයක් අහද්දී is එක මුලට ගන්න ඕනේ. Is it true that your father is in hospital? එතකොට ඔයා කියනවා ඔව් මගේ තාත්තා හොස්පිටල් එකේ ඉන්නවා කියන එක ඇත්ත. Yes it is true that. නැත්නම් it is කෙටි කරන්න පුළුවන්. Yes it's true that my father is in hospital. Yes it's true that my father is in hospital. ඔයාගේ බිරිඳ ගැබිනියක් බව ඇත්තද? කෙනෙක් ඔයාගෙන් එහෙම අහනවා. සමහරට යාට මොනවා හරි එයා කැමති කෑම බීමක් ගෙනත් දෙන්න වෙන්න පුළුවන් නේද? සාමාන්‍යයෙන් අපි එහෙමනේ ලංකාවේ කට්ටිය. right. එතකොට අහන්නේ is it true that? Is it true that? ඇත්තද? Is it true that your wife is pregnant? Is it true that your wife is pregnant? ඔයාගේ wife pregnant කියන කතාව ඇත්තද? කියන එක ඇත්තද? එතකොට ඔයාට කියන්න පුළුවන් ඔව් මගේ wife pregnant කියන එක ඇත්ත. Yes it's true that my wife is pregnant. Yes it's true that my wife is pregnant. Okay right. ඔයාට කියන්න ඕනේ මේ ඔයාගේ සහෝදරයා ඔයාගේ සහෝදරයා එයාලත් එක්ක තරහ බව ඇත්තද?
Is it true that your brother is angry with them? Is it true that is it true that your brother is angry with them? ඔයාගේ සහෝදරයා එයාලත් එක්ක තරහයි කියන එක ඇත්තද? ඔව් මගේ සහෝදරයා එයාලත් එක්ක තරහයි කියන කාරණාව ඇත්ත. Yes, it's true that my brother is angry with them. Yes, it's true that my brother is angry with them. මගේ සහෝදරයා වුන් එක තරහයි කියන කාරණේ ඇත්ත. තරහයි කියන එක ඇත්ත. Yes, it's true that my brother is angry with them. Right. ඔයාලට කියන්න ඕනේ මෙන්න මේ විදිහේ අදහසක්. Right. ඔයා කියනවා එයාලට ගොඩක් කරදරවලට මුහුණ දෙන්න වුණා කියන එක ඇත්ත. Yes, it's true that they had to face a lot of problems, not a lot of troubles, karadara. Yes, it's true that they faced එයාලා මුහුණ දුන්නා, they faced a lot of troubles. It's true that they faced a lot of troubles. එයාලා ගොඩාක් කරදරවලට මුහුණ දුන්නා කියන එක ඇත්ත. Right. ඉතින් මේ it's true that කියන phrase එකත් හරි ලස්සනට අපිට අපේ day to day speaking වලට පාවිච්චි කරන්න පුළුවන්. I think you could understand this. Don't forget to subscribe this channel, and if you want to join my online English class, please just send me your name to my WhatsApp. Okay, so I have mentioned my WhatsApp number above on the screen, then you can see that. So let's meet with another video. Goodbye.